සුබ දවසක්. අවුරුද්දකට ඩොලර් ලක්ෂයක් ඩොලර් ලක්ෂයක් කියන සමහර විට ඔයාලට ලොකු ගාණක් වගේ පේන්න පුළුවන්. ලංකාවේ කෙනෙකුට නම් ඩොලර් ලක්ෂයක් කියන සමහර විට කෝටි 3කට ආසන්න ප්‍රමාණයක්. කෝටි 3ක් අවුරුද්දට earn කරන්න පුළුවන්ද? සමහර විට ඔයාලට ප්‍රශ්නයක් ඇති. අවුරුද්දම මහන්සි වෙලත් ලක්ෂ 6යි නම් ගන්නෙ. කොහොමද අවුරුද්දකට කෝටි 3ක් අපි earn කරන්න කියන ප්‍රශ්නේ ඔයාලට ඇති. හරි. ඔය ප්‍රශ්නෙට මම රියල් සොලියුෂන් එකක් දෙන්නද? රියල් සොලියුෂන් එකක් වගේ මම අද රියල් ප්‍රොසෙස් එකක් කියන්නද? රියල් ප්‍රොසෙස් එක ෆලෝ කරන ඕනම කෙනෙකුට අවුරුද්දකට ඩොලර් ලක්ෂයක් කියන එක සමහර විට පොඩි ගාණක් වෙන්න පුළුවන්. පොඩි ගාණක් වෙන්න වගේම ප්‍රොසෙස් එකේ පළවෙනි ස්ටෙප් එක නැත්තම් AI tool එක මේ AI tool එක through අපිට ජෙනරේට් කරන්න පුළුවන් recipes ඔයාලට පේනවා ඉතින් හරි මට ඕන වෙනවා brief recipe එකක් create කරගන්න ඒ වගේම මෙන්න මෙතන nutrition style එක මට healthy brief recipe එකක් තමයි ඕනේ ඒ වගේම මෙන්න මෙතන ඔයාලට එහෙම නැත්තම් මොන කල්චරයකට ගැලපෙන විදිහේ recipe එකක්ද ඕනේ කියන දේ select කරන්න පුළුවන් select කළා මෙන්න මෙතනින් generate recipe කියන option එක දුන්නාට පස්සේ මේ විදිහේ recipe එකක් generate කරගන්න පුළුවන් recipe එක මෙන්න මෙතන තියෙනවා ingredients ටික මෙන්න මෙතන තියෙනවා direction එක. ඒ වගේම මෙන්න මෙතනින් save recipe කියන option එක ඇතුලේ මේ recipe එක copy කරගන්න පුළුවන්. හරි මෙතනින් recipe එකක් generate කරගන්න පුළුවන් නේ. recipe එකක් generate කරනවා. ඔය recipe generate කරන ඔය tool එක ඔය විදිහටම තියද්දී චුට්ටක් මම Instagram එකට එනවා. Instagram එකේ account එකක් තමයි මේක the feed. ඔව් ගියාට පස්සේ 2 million followers ලා 2 million followers ලා නිකන් ආවේ නෑ එක දවසෙන් ආවේ නෑ 2 million followers ලා මෙයා gain කරලා තියෙන්නේ post 14000ක් මේක ඇතුළේ create කරලා තියෙනවා hardly working genuine followers ලා post 14000ක් ඇතුළේ මෙයා earn කරලා තියෙනවා followers ලා earn කරනවා වගේම එයාගේ Instagram account එක genuine විදියට growth එකක් තියෙනවා genuine විදිහේ growth එකක් තියෙනවත් එක්කම Instagram account එකේ bio එකේ mention කරලා තියෙනවා එයාගේ website එක ඕකනේ සරලම සිනාරියෝ එක. එහෙම නැත්නම් online business කියන concept එක ඇතුළේ අපිට Instagram account එකක් හදන්න පුළුවන් නම් Instagram account එකේ bio එකේ අපිට පුළුවන් link එකක් mention කරන්න. එහෙම නැත්නම් අපේ website එක mention කරන්න. website එක mention කරනවා. website එකට ගියාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් මේ genuine website එකක් වගේම මෙන්න මේ website එක related වෙනවා recipes එහෙම නැත්නම් food කියන category-ට. food කියන category-ට related වෙනවා වගේම ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් category කීපයක් අතරේ මේකේ recipes අපිට identify කරගන්න පුළුවන්. recipes අපිට identify කරගන්න පුළුවන් වගේම මේ website එක monthly visit කරනවා මේ වෙද්දින් 576000ක්. 576000න් 60%ක එහෙම නැත්නම් majority ඉන්නේ USA base. ඔය විදිහට identify කරගන්න පුළුවන් website එකේ traffic එක. website එකේ traffic එක ඒ වගේම මේ website එකේ පළවෙනි earning method එක. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි මේ website එක monetize කරලා තියෙනවා. advertisement run වෙනවා. monetize කරනවා. එහෙම නැත්නම් 576000ක් යන මේ website එක විතරක් monetize කළත් මේ website එක monetize කරොත් මෙයාගේ estimate AdSense income එක ලක්ෂයකට වඩා. එහෙම නැත්නම් මෙයාගේ annual AdSense income එක earn කරනවා එහෙම නැත්නම් annually ලක්ෂයක් earn කරනවා. ඒ කියන්නේ මෙයා monthly ඩොලර් 8500ක් earn කරලා ඉවරයි එයාගේ blog එක through. blog එක through earn කරනවා ඒ පළවෙනි income source එක. පළවෙනි income source එකේ එයා එතනදී earn කරනවා. එයා පළවෙනි income source එක AdSense වලින් earn කරලා then second income එක එයාගේ shop එක ඇතුළේ earn කරනවා. shop එක ඇතුළේ ඔයාලට ගියාට පස්සේ variations ලොකු ප්‍රමාණයක food වලට related වෙන විදිහේ product ඔයාලට identify කරගන්න පුළුවන්. food වලට related වෙන විදිහේ product identify කරගන්න පුළුවන් නම් second income එක එයාගේ generate වෙනවා. එයාගේ blog එකේ තියෙන මෙන්න මේ shop එක through. shop එක through second income එක generate වෙනවා. හරි. ඕක ඉතින් ඔයාලටත් ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වගේම online business එකක් කරනවා නම් හරි process එකේ ආයුතුයි. මෙයා යන හරි process එක මොකක්ද? අපි දැනගන්න ඕනේ ඒක. මොකද මේක commonly ඔයාලට ගියාට පස්සේ ඕන Instagram account එක website එකක් එහෙම නැත්නම් bio එකේ link එකක් තියෙනවා. ඒ link එක ඇතුලේ earning process එකක් තියෙනවා. ඒක තමයි commonly අපිට identify කරගන්න පුළුවන්. හැබැයි earning process එකක් එතන තියෙනවා වගේම ඊට එහා ගිය process එකක් මේ social media ඇතුලේ තියෙනවා. ඔයා ගිහිල්ලා බැලුවට මේක ඇතුලේ 576000ක monthly visitors ලා එනවා නම් මේ visitors ලා ගෙන්න ගන්න technique එක තමයි වැදගත්ම. මේ
විසිටර්ස්ලා ගෙන්න ගන්න ටෙක්නික් එක තමයි වැදගත්ම. ඒක තමයි අපි ලර්න් කරන්න ඕන. මොකද ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ අපි earn කරන්න නම් අපි කොච්චරක් ට්‍රැෆික් එක acquire කරනවද කියන දේ මත අපි කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා. සම්පූර්ණයෙන් depend වෙනවා. ඒ වගේම මම කිව්වා genuine process එක මම අද ඔයාලට කියලා දෙනවා. genuine process එකේ මම කිව්වා මුලින්ම මෙයාට තියෙනවා එක Instagram account එකක්. Instagram account එකක් මෙයා තියෙනවා. Instagram account එක මෙයා මේ විදිහට genuine විදිහට එහෙම නැත්නම් මෙයා මේ 14 ක්‍රියේට් කරලා තියෙන්නේ මෙයාගේ post ද වෙනද වගේම මෙයාත් ගන්න වෙන කට්ටියන්ගේ post වෙන කට්ටියන්ගේ post අරගෙන එයාට credit එක දීලා මෙන්න මේ විදිහට එයා මෙන්න එයාගේ Instagram account එකේ මෙයා post කරනවා. Instagram account එකේ post කරනවා එයාගේ කැටගරියට related වෙන විදිහට. කැටගරියට related වෙන විදිහට එයා Instagram account එකේ වෙන කට්ටියන්ගේ post අරන් මේක ඇතුළේ create කරනවා වගේම එයත් සමහර විට post create කරලා ඇති එයාගේ own post create කරනවා වගේම වෙන කට්ටියන්ගේ post repost කරනවා වගේම එයාගේ එක Instagram account එකක් විතරයි මේක. එතකොට ඊළඟ process එක ඒ process එක ගැන චුට්ටක් කතා කරන්න කලින් මුලින්ම මතක් කරන්න ඕන මේ මාසේ දුන්න පළවෙනි discount එකේ අවසාන දවස අද එහෙම නැත්නම් discount price එක තියෙන තව එක දවසයි. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වල discount link එක. ඔයාලට පුළුවන් discount price එකට join වෙන්න බලන් ඉන්න කෙනෙක් නම් අද ඇවිත් discount price එකට ඔයාලට මේ master courses වලට අද join වෙන්න. especially ඒකේ විදිහට මතක් කරනවා. especially මතක් කරනවා වගේම මේක Instagram account එකක් වෙද්දී මේ තියෙන එයාගේ දෙවෙනි Instagram account එක, මේ තියෙන එයාගේ තුන්වෙනි එක, මේ තියෙන හතරවෙනි එක, මේ තියෙන පස්වෙනි එක, මේ තියෙන හයවෙනි එක, මේ තියෙන හත්වෙනි එක. process එක. මොකක්ද process එක? මේජර් Instagram account එක main Instagram account එක මෙයා මෙතනදී build up කරනවා එයාගේ brand name එකට related වෙන විදිහට. second Instagram account එක එයා create කරනවා brand name එක. එහෙම නැත්නම් main category එකේ variations වලට. මොකද්ද variations? මෙයාගේ category මොකද්ද? recipes. එහෙම නැත්නම් food කියන category තමයි මෙයාගේ category එක. category food කියන category වගේම ඔයාලට recipes ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් recipes categories කීපයක් යටතේ ඔයාලට identify කරලා ගන්න පුළුවන්. vegan recipes, gluten free, ඒ වගේම cocktails කියලා මෙන්න මේ විදිහට recipes එක කැටගරි කරලා තියෙනවා. එතකොට මෙන්න මෙතන තියෙනවා vegan recipe වලට related වෙන විදිහ යාගේ Instagram account එක. එතන ඒකත් food වලට related වෙනවා. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙතන gluten free කියන මෙන්න මේ කැටගරියට related වෙන විදිහ එයාගේ Instagram account එක. මෙතන තියෙනවා එමන් නැත්නම් තවත් කැටගරියට related වෙන විදිහ Instagram account එකක්. මෙතන තියෙනවා තවත් කැටගරි එකට related වෙන විදිහ Instagram account එකක්. මේ තමයි identify කරගන්න මෙයාගේ website එකට මෙයාට නිකම් 5,70,000ක monthly visit කරන්නේ නැහැ. මෙයාගේ monthly visitorsලා 5,76,000ක monthly නිකම් visit කරන්නේ නැහැ. traffic sources හොඳට identify කරගන්න මෙයාගේ traffic sources Instagram account විතරක්ම තියෙනවා 7ක්. traffic sources 7ක් identify කරගන්න පුළුවන් වගේම ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතනින් Instagram account මේ විදිහට mention කරලා තියෙනවා. එතකොට Instagram account මේ විදිහට mention කරලා තියෙනවා නම් එතකොට traffic sources කීයක් කරහා යාගේ website එකට traffic එක drive කරනවද? traffic එක drive කරනවා. හරි. Instagram එකෙන් විතරක් නෙමෙයි මෙයා traffic එක drive කරන්නේ. මෙයාගේ ගිහිල්ලා බැලුවොත් TikTok account එක, එයාගේ Pinterest account එක, ඒ වගේම එයාගේ Facebook page එක, ඒ වගේම එයාගේ YouTube channel එක, ඒ වගේම තමයි එයාගේ Twitter account එක through මේ විදිහටම traffic එක drive කරන්නේ මෙයාගේ website එකට. එතකොට ඔයා මොකද්ද කරලා තියෙන්නේ? What do you do? ඔයා මොකවත් කරලා නැහැ. හොඳට මතක තියාගන්න. මෙයා traffic sources මේ වෙද්දින් කීයක් use කරනවද? traffic sourcesම විතරක් මෙයා use කරනවා 12කට ආසන්න ප්‍රමාණයක්. එයාගේ website එකට traffic එක drive කරන්න. website එක niche එක food කියන niche එකට එයා develop කරනවා. food කියන niche එකට genuine AdSense income එකක් එයා generate කරනවා. එයාගේ website එක through AdSense income එක generate කරනවා. shop එක ඇතුලේ income එක generate කරනවා. හැම income එකක්ම depend වෙලා තියෙන්නේ. එමන් නැත්තම් මේ හැම income එකක්ම generate කරන්නේ එයාගේ website එකට එන visitors ලගින්. website එකට එන visitors ලගින් ගන්නේ එයාගේ social media through. මම අහන්නේ ඔයා මේ වෙද්දින් මොන social media එකද grow කරලා තියෙන්නේ? මේ වෙද්දින් ඔයා මොන කැටගරි ඇතුළේද වැඩ කරන්නේ? මේ වෙද්දින් ඔයාට එකම එක ඩොලර්ස් එකක්වත් earn කරගන්න බැරි වුණා නම් තියෙන ප්‍රශ්නේ වෙන කාගේවත් නෙමෙයි. ඔයා මේ process එක හරියට identify කරගත්තේ නැති එක විතරමයි තියෙන්නේ.
මේ ප්‍රොසෙස් එක හරියට අයිඩෙන්ටිෆයි කරගන්න. ප්‍රොසෙස් එක අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ ඔයාට ඕන Instagram account එකක් මේ වෙද්දින් අපි කියමුකෝ හරි ෆුඩ් වලටම රිලේටඩ් වෙන මේ Instagram account එක. ඕන තරම් Instagram account ඔයාට හොයාගන්න පුළුවන් Instagram එකේ සර්ච් කරලා බලන්න. මෙයාත් ඒ සිනාරියෝ එක ඒ විදිහටම නෙමෙයිද කරන්න කියන දේ සුට්ටක් ගිහිල්ලා බලන්න. හොඳට මතක තියාගන්න. ඔයාට සක්සස් වෙන්න ඕනද? ඔව් සක්සස් වෙන්න තමයි ඔයා මේ වීඩියෝ එක බලන්නේ මම දන්නවා. සක්සස් වෙන්න ඕනේ නම් ඔයාවම රවට්ට ගන්න එපා. ඔයාලා ගොඩක් කට්ටිය කරන්නේ ඔයාවම රවට්ට ගන්නවා. ඔයා ඔන්ලයින් බිස්නස් එකක් කරනවායි කියලා හිතේ තියාගෙන වැඩ කරනවා. හැබැයි නමුත් ඔයා හරි ප්‍රොසෙස් එක ඇතුලේ ඔයා යන්නේ නැහැ. ඔයා හරි ප්‍රොසෙස් එක හරියට අයිඩෙන්ටිෆයි කරගෙන හරියට වැඩ කළේ නැත්නම් මේ ෆීල්ඩ් එකේ එහෙම නැත්නම් අඳුරේ අතපත ගෑවොත් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න බෑ. මේ ෆීල්ඩ් එක ඔයාට එපා වෙනවා. මේ ෆීල්ඩ් එක ඇතුලේ ඔයා earn කරේ නැත්නම් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ survive වෙන්න බෑ. survive වෙන්න නම් හරි ප්‍රොසෙස් එකේ යන්න. හරි ප්‍රොසෙස් එක. මං හිතන්නේ ඔයාට මම මේ කියන්න යන්නේ මොකද්ද කියන දේ ඔයාට තේරෙන්නේ නැති. මොකද ඔයාට Instagram account එකක් build කරන්න ඔයාගේ own content ඕනේ නැහැ. එහෙම නැත්නම් ඔයාට Pinterest account එකක් build කරන්න ඔයාගේ own content ඕනේ නැහැ. ඔයාට TikTok account එකක් build කරන්න ඔයාට own content ඕනේ නැහැ. එතකොට මේ network major network තුන ඇතුලේ තමයි මෙයා එහෙම නැත්නම් මේ major network තුන තමයි මෙයා mainly use කරන්නේ. ඇඩිෂනල් අනිත් networks ටික ඒ කට්ටිය use කරනවා. ඒ කියන්නේ niche එකෙන් niche එකට ගැලපෙන විදිහට මෙයාගේ වැඩිම interest තියෙන මෙයා එහෙම නැත්නම් මෙයා වැඩිපුරම engage වෙලා ඉන්නේ එයාගේ Instagram account එකත් එක්ක. මම හිතන්නේ ඔයාටත් පුළුවන්. තෝරගන්න ඔයාගේ category එක recipe කියන category ගැන කතා කරන්න special reason එකක් තියෙනවා. reason එක තමයි මොකද එහෙම නැත්නම් මට දෙන්න ඕන වෙලා තියෙනවා in detail එකක්. මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් ඒ set එක ඔයාලට මේක ලොකු වැදගත්කමක් තියෙනවා. මම හිතන්නේ අද ඉඳන් ඔයා වැඩ කරයි. ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. පටන් ගන්න සෝෂල් මීඩියාත් එක්ක. ඒක තමයි සෙල්ලම තියෙන්නේ. ඔන්න ඔය සෙල්ලම තමයි මෙන්න මේ සෝෂල් මීඩියා මාකටිං කෝස් එකේ කතා කරලා තියෙන්නේ. අපි ළඟ සෝෂල් මීඩියා තියෙනවා නම් පතන්දර දෙකක් නැහැ සල්ලි ගන්න පුළුවන්. හැබැයි සෝෂල් මීඩියා ග්‍රෝ කරන්න ටෙක්නික් එකක් තියෙනවා. ඒ ටෙක්නික් එක දන්නේ නැත්නම් ඔයා සෝෂල් මීඩියා තුළ කොච්චර වැඩ කරත් වැඩන්නේ නැහැ. ඔයාගේ සෝෂල් මීඩියා growth එකක් වෙන්නේ නැහැ. මෙන්න මේ මාස්ටර් කෝස් එකේ කතා කරලා තියෙනවා. හරියට කොහොමද සෝෂල් මීඩියා ඇතුලේ genuine විදිහට මාකටිං කරන්නේ. A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි හැමදාම මම කතා කරනවා ඔන්ලයින් බිස්නස් එකක් කරන්න ආව නම් ඕනම කෙනෙක් ස්ටාර්ට් කරන්න ඕන තමන්ගේ කියලා YouTube channel එකක්. ඒ වගේම තමන්ගේ කියලා blog එකක්. blogging කියන concept එක හොයලා බලන්න. ඒ blogging කියන concept එක ඇතුලේ තමයි ගොඩක් genuine income generate කරන්න පුළුවන්. ලස්සන subject එකක්. මෙන්න මේ මාස්ටර් කෝස් එකේ ඒ process එක කොහොමද blog එකක් හරියට කරන්න කියන process එක A to Z තියෙනවා. ඒ වගේම තමයි selling කියන concept එක. selling කියන්නේ අපේම product අපිට ඕනද? අපේ website එක ඇතුලේ sell කරන්න නෑ. අපිට වෙන කට්ටියන්ගේ product අපේ website එක ඇතුලේ දාලා sell කරන්න බැයිද? පුළුවන්. drop shipping කියන්නේ ඒකට තමයි. වෙන කට්ටියන්ගේ product එක අපේ website එක දාලා sell කරත් ඒක drop shipping. එතකොට අපි කරන්නේ අතරමැදියෙක් විදිහට platform එක දෙන එක විතරයි. අපි profit එකක් generate කරනවා. business එක හරියට learn කරන්න drop shipping business එක. ඒක තමයි drop shipping business එක කියන්නේ. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එක start කරන්න ඕනේ success වෙන්න ඕනේ නම්. ඒ වගේම තමයි තමන් ළඟ skill තියෙනවා නම් තාමත් ඔයා මේ වෙද්දුනුත් 5 එක account එකක් නැත්නම් ඔයා දුක් වෙන්න ඕන. ඇයි 5 කියන්නේ major network එකක්. Upwork එකේ තාමත් ඔයා ගිහිල්ලා වැඩ කරන්න පටන් ගත්තේ නැත්නම් දුක් වෙන්න ඕන. රුපියල් 40000ට හැමදාම වැඩ කරන්න හිතන් ඉන්නේ. රුපියල් 50000ට වැඩ කරලා ඔයාගේ ලයිෆ් එක ගොඩ දාගන්න පුළුවන් කියලා ඔයා හිතන් ඉන්නවද? නැහැ. අපි අපේ සක්සස් එකට යන්න ඕනේ නම් පොඩ්ඩක් වැඩිපුර earn කරන්න ඕනේ. පුළුවන් කාලෙදී වැඩිපුර earn කරන්න ඕනේ. මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුළේ කතා කරලා තියෙනවා තමන් ළඟ ස්කිල්ස් තියෙනවා නම් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට 5 Upwork වල ගිහලා genuine විදිහට වැඩ කරන විදිය හැමදාම කියනවා සක්සස් වෙන්න ඕනේ නම් ස්කිල් ඩෙවලොප් කරගන්න. මෙතන කතා කරලා තියෙනවා graphic designer කෙනෙක් වෙන්න කොහොමද? එහෙම නැත්නම් Photoshop through කොහොමද graphic designing කරන්නේ? ඒ වගේම තමයි තමන්ගේ කියලා වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න, තමන්ගේ කියලා බ්ලොග් එකක් ඩෙවලොප් කරන්න නම් අපි WordPress එහෙම නැත්නම් වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් process එකක් දැනගෙන ඉඳී යුතුයි. මෙතන කතා කරලා තියෙනවා WordPress through කොහොමද තමන්ගේ වෙබ්සයිට් එකක්, තමන්ගේ බ්ලොග් එකක් ඩෙවලොප් කරන්නේ. WordPress blogging කියන්නේ concept දෙකක්. WordPress කියන්නේ වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන process එක.
බ්ලොගින් කියන්නේ වෙබ්සයිට් එකක් ඇතුළේ තමන්ගේ බ්ලොග් එක මොනිටයිස් කරලා earn කරන මෙතඩ් එක. ඒ වගේම තමයි වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක. ස්කිල් මේජර් ස්කිල් තුනක් මම හදලා දීලා දෙනවා ඔයාලට. ඉස්සරහටත් මම මේජර් ස්කිල් හදනවා. ඒ වගේම ස්කිල් වලින් වැඩ ගන්න විදිය ප්‍රැක්ටිකලි යූස් කරන විදිය මම දීලා තියෙනවා. ඔයාලට යූස් කරන්න පුළුවන් ජෙනුයින් විදිහටම earn කරන්න. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය මේ මාස්ටර් කෝස් එක ඇතුළේ තියෙනවා. ලොකු දේවල් නැහැ. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක ඕනම කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන කෙනෙකුට direct WhatsApp number එක, lifetime support එක, ඒ වගේම තමයි 100% guarantee. 100% මම ගැරන්ට් කරනවා වාගේ ඉන්කම් එක. කවුරුත් ගැරන්ට් කරන්නේ නැහැ ඉන්කම් එක. මම ගැරන්ට් කරනවා වාගේ ඉන්කම් එක. එකම එක කන්ඩිෂන් එකයි වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් අද ඇවිල්ලා පුළුවන් ඔයාට මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඕනම කෙනෙකුට පුළුවන් ඇවිල්ලා අද join වෙන්න. ඒ වගේම තමයි ස්පෙෂලි මතක් කරනවා ක්ලබ් එක තියෙනවා. ක්ලබ් එක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. චුට්ටක් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ක්ලබ් එක. චුට්ටක් ගිහිල්ලා බලන්න. තාමත් ක්ලබ් එකට join වෙලා නැත්නම් ඕන කෙනෙකුට join වෙන්න පුළුවන්. ඒක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. ඒක ඇතුලේ ලොකු දෙයක් ඉස්සරහටත් වෙනවා. කැමති නම් පුළුවන් ක්ලබ් එකේ membership එක අද ඇවිල්ලා ගන්න. ඒ වගේම තමයි ඔයා හිතනවා නම් ඔයාට ගැලපෙන personal training එකක් 1-to-1 training එකක් ඕනේ කියලා ඒ opportunity එකක් දීලා තිනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම master course එකක් වගේම club එකේ වගේම 1-to-1 training program එකේ link එක. මම අද චුට්ටක් මෙතනින් නවතිනවා. මම මෙතනින් නවතිනවා වගේම මම කිව්වා AI tool එකක් මම use කළා recipes generate කරන්න. recipes generate කරන මෙන්න මේ AI tool එක මේ වෙද්දි මෙන්න මේ Facebook group එකට දාලා තිනවා. make money with SL online bro. මේ Facebook page එක එහෙම නැත්නම් මෙන්න මේ Facebook group එකේ link එකත් වීඩියෝ එකේ description එකේ තියෙයි. මේ Facebook group එකට ඕනම කෙනෙකුට join වෙන්න පුළුවන්. ඒ group එකේ mention කරලා තියෙනවා මෙන්න මේ AI tool එක. ඒ වගේම තමයි මේ AI tool එක හරහා ඔයා recipes generate කරනවා වගේම ඔයාට recipes generate කරන්න පුළුවන් මෙන්න මේ tool එක through මම මේ ඉස්සරින් කතා කරලා තියෙනවා. එහෙම නැත්නම් supercook.com through ඔයාට පුළුවන් ඕන recipe එකක් එහෙම නැත්නම් ඕන තරම් recipes මේක ඇතුලේ generate කරගන්න. ඒ වගේම recipes තියෙන websites ඔයාට හොයාගන්න පුළුවන්. එතකොට tools දෙකක් තියෙනවා. tools දෙක use කරන්න ඕන. tools දෙක use කරනවා වගේම technique එක identify කරගන්න Instagram account එකක් develop කරන ඒක මම කියලා දීලා තියෙනවා. එතකොට අද ඔයාගේ business එක social media ඇතුලේ grow කරන්න පටන් ගන්නකො. ඔයාගේ success එක කොච්චර short time period එකක ඇතුළේ ඔයාට acquire කරන්න පුළුවන්ද කියන දේ ඔයාටම තේරෙයි. හැබැයි social media එකක් වැඩ කරන rhythm එකක් තියෙනවා. ඒ rhythm එක මම කියලා දීලා තියෙනවා. ඒ rhythm එකත් එක්කම වැඩ කළොත් මම දැක්කේ ඕනම කෙනෙකුට ලොකු experience එකක් නැතුව මේ field එක success වෙන්න පුළුවන්. මම හිතනවා ඔයා වැඩ කරයි. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. SL online bro විදිහට ලැහැත්ති ඔයාගේ කමෙන්ට් එකට genuine reply එකක් දෙන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. කමෙන්ට් එකක් දාන්න ඔයාගේ idea එක. මොකද ඔයාගේ idea එකත් එක්කන් තමයි ඔයාලා කතා කරන ඉල්ලන දේත් එක්කන් තමයි SL online bro විදිහට දෙන්න පුළුවන් realම solution එක දෙන්නේ. කමෙන්ට් එකක් චුට්ටක් දාන්න. මොකද වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් අතර ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.